හරි එතකොට කවිනට මම කතා කරන්න කියලා දන්නේ මේ අපිට ඉරාන් කේ රත්නායක කියපු ජපාන් ඔරිජිනල් හැකෝ බිට් සෙට් එක ගැන මේක බිට් එකක් රුපියල් 1500ක් වුණා යාගේ. ඉතින් ඒ ගානට ගොඩක් ලාභයි සහ හොඳයි ඒ ගානට. ඉතින් ඒ හින්දා මම මේක අපි ඕඩර් කළේ. ඉතින් ඕවරෝල් මොකක්ද හකෝ කියන්නේ? ගොඩක් කට්ටිය හකෝ කියන එක දන්නේ නැහැ. නමුත් මම ගාව දැන් නම් මට ලොකු උමනාවක් නැහැ හකෝ බවුත් එකට යන තරම්. අපි දන්නවා JBC කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙන টොප් බ්‍රෑන්ඩ් එකක්. ඒ JBC බ්‍රෑන්ඩ් එක ගත්තොත් මගේ ක්වික් ස්ටේෂන් එකේ තියෙන සෝල්ඩරින් අයින් එකේ කුයික් එකේ තප්පර 4ක් යනවා සෙම්ටිකේට් අන්සක 400ට එන බිට් එක. නමුත් අර අපි කලින් කතා කරපු 80 මොකක්ද ඒකේ බ්‍රෑන්ඩ් එක අර අපි කතා කළේ 787W+ කියන එක ගත්තොත් ඒ කියන්නේ ස්පීඩ් එක ගත්තොත් ගොඩාක් ඩිලේ බට් ඕවරෝල් ගත්තට පස්සේ අපි ක්වික් ස්ටේෂන් එක තප්පර 4ක් යනවා සෙම්ටිකේට් අන්සක 400ට එන කූල් කරන්නත් ඒ වගේ ඉතාම අඩු කාලයක් යන්නේ. නමුත් අපි ගත්තොත් JBC කියන බ්‍රෑන්ඩ් එක ගත්තොත් මම ඒකත් ඉඳලා තිනවා. ඒකින් තමයි අපි JBC එක ගත්තොත් එහෙම තප්පරයක් වගේ කාලෙත් තමයි සෙන්ටිකේට් අන්සක 400ට එන්නේ. ඉතින් මාර ස්පීඩ් එකක් මාර ටෙම්පරේචර් ට්‍රැකින් එකක් ඕවර්ෂූට් එක ගොඩක් අඩුයි. මොකද මම හිතන්නේ ගොඩක් ලාට මේවා PID ලූප් එක භාවිතා කරනවා. ඉතින් අර ඒ හින්දා මාර ස්මූත් එකක් තියෙනවා. ඉතින් හකෝ කියලා කියන්නේ JBC වගේම තියෙන තව බ්‍රෑන්ඩ් එකක් ජපාන් ලගේ එන එකක් කහපාට නිල් පාට මම උනට ෆොටෝ එකක් මේ පැත්තකින් දාන්නම්. ඉතින් ඒක ගත්තට පස්සේ ඒකට එන බිට් එක මේක ගොඩක් සපෝට්ස් කරන්න පුළුවන්. මොකද හේතුව මේ බවුට් එකට තමයි 50000ක් 60000ක් ගාන වීදම් වෙලා තියෙන්නේ. බිට් එකේ හැටි ගානක් වෙන්නේ නැහැ. දැන් මේ බිට් එක මේ ගානට ලාභයි ඉතින්. සෝ ඉතින් අපිට ඕනනම් පුළුවන් අර දැන් මෙතන ඊළඟ රිවිව් කරන්න තියෙන අපි මේ වගේ T12 රුපියල් 6800 නැත්නම් රුපියල් 7000 මේකේ ගොඩක් වෙලාට රුපියල් 4000 3000ටත් එනවා මොඩියුල් එක. මේ මොඩියුල් එක පවා ප්ලග් කරන්න පුළුවන් හැකියාව දෙනවා මේ බිට් එකට. ඉතින් අර ඒ හින්දායි මේකේ වාසිය තියෙන්නේ. මොකද අපි දන්නවා බිට් එකේ තමයි ක්වොලිටි එක තියෙන්නේ. බිට් එකේ තමයි ක්වොලිටි එක තියෙන්නේ. ස්ටේෂන් එකේ අපිට අමතර දේවල් හම්බ වෙනවා. නමුත් ඒ අමතර දේවල් හම්බුනට බිට් එකේ තමයි ක්වොලිටි එක තියෙන්නේ. ඒ හින්දා අපි ඒ ට්‍රස්ට් කරන එකේ අපිට බිට් එකේ උඩරිම ක්වොලිටි එක ගන්න අපි කරන්නේ ජපාන් ලගේ හකෝ බිට් එක අරගෙන මේ වගේ චයිනීස් අයිටම් එකකට දාගන්නවා. මොකද එතකොට අපිට ගාන ෂේප් කරලා වැඩේ කරන්න පුළුවන් ඒ වගේම. මොකද අපිට වැඩේ වෙන්න ඕනේ බොරුට අපිට මේ කෑලි බෑලි වැඩි කරගෙන ගණන් වැඩියෝ පෙන්නගෙන টොප් ග්‍රේඩ් එක කියාගෙන ක්වොලිටි පෙන්නගෙන එහෙම හිටියා කියලා අපිට ලොකු මේකක් එන්නේ නැහැ. අපි කරන වැඩේ අපිට ඒම් එකක් ඇතුව ඊටාම වේගෙන් ඊටාම ක්වික් එකට කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉතින් ඒ හින්දා මම හකෝ එක ගෙන ගත්තේ. ඉතින් මොකද මේ ගොඩක් කට්ටිය හකෝ බිට් එක දැකලා නැහැ. අපි බලමු හකෝ බිට් එක ගැන කතා කළාට පස්සේ මේක අපිට වෙලා තියෙන්නේ සෙලෝ ටේප් සෙට් එකකින් වෙලා තියෙන්නේ කොහෙන්ද කඩන්න පටන් ගන්න. අපිට කඩන්න පටන් ගමු මේ පැත්තෙන් බලන්න. මේ විදිහට මම අයින් කරගත්තා. ඊට පස්සේ අපිට කඩමු මේ අතර කඩමු. ඊට පස්සේ මෙහෙම එකක් කඩමු. right ඊට පස්සේ හරිම චූටි ලොකු පැකේජ් එකක් නෙමෙයි මේ ආකාරයෙන් ඉවලා තියෙනවා. ඊට පස්සේ මේක කොහොමද කඩන්නේ? මේක කඩන්න සෙලෝ ටේප් එකක් තමයි තියෙන්නේ. සෙලෝ ටේප් එක අපි අයින් කරගමු. ඔව් මෙතන ඉවලා තියන්නේ මෙතන ඩැමේජ් වුණොත් කියන බයට තමයි ඉවලා තියන්නේ. අපි ඒක අපිට දැන් අදාළ නැහැ හින්දා මේ විදිහට කපා ගමු. right හරි මෙන්න මම ඕඩර් කරපු හකෝ බිට් එක බලන්න මොනවද තියෙන්නේ කියලා. හකෝ කියලා තියෙනවා T12 එකේ BC3 කියන බ්‍රෑන්ඩ් එක මම කියන්නේ මේ මොඩල් එක ගෙන ගත්තා. මේ තියෙන්නේ made in Japan.
අපිට ඔන්ලාගේ මේක සීල්ලෙක් බලන්න පුළුවන් මෙන්න ඇතුළ තියෙනවා බෙවුත් එක රයිට් මේක බලමු මේක T12 D08 කියන එක මේක තමයි ගොඩක්ම අද මේ කට්ටිය පාවිච්චි කරන ලෝකේ හකෝ බිට් එකෙන් D08 කියන එක මොකද ඒකේ බිට් එක ගොඩක් මේ වගේ ෆයින් බිට් එකක් තමයි තියෙන්නේ පොඩ්ඩක් විතර ඉනිමිලා තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන බැලුවම ඔයගලන්ට පේනවා අපි බිට් එක ගලවලා බලමු කොහොමද තත්ත්වය කියන එක මම ඉස්සෙල්ලා බිට් එක මේ විදිහට කඩන්න ඒක කඩන්න තේ තරම් කරදරයක් නැහැ අපිට මේ වගේ මෙහෙම කඩන්න පුළුවන් දෙයක පොඩි කපන තැනක් වල තියෙනවා හකෝ බැයිද කඩන්න මේ ආපුල පුළමති සට් අපි ටූත් පෙස්ට් සොරි දත්බුරුසුවක් හරි ටූත් බ්‍රෂ් එකක් අපි රිමූව් කරනවාගේ තමයි ගන්න තියෙන්නේ රයිට් ඕ හොඳ කොලිටි එකක් තියෙනවා මේ කොටස ප්ලාස්ටික් නෙමෙයි ඕන ප්ලාස්ටික් එකක් මේක හොඳ ෆයිබර් මැටීරියල් එකක් වගේ බලාගන්න පුළුවන් කන්ටෙක්ස් ටිකත් ඔක්කොම ගෝල්ඩ් ප්ලේටඩ් නම් නෙමෙයි ඕවරෝල් මේ බිට් එක ගොඩක් බර අඩුයි මේ හරිය පොඩ්ඩක් බර වැඩි මොකද අපි දන්නවා මේ බිට් වල එලිමන්ට් එක මෙතන තමයි තියෙන්නේ ටෙම්පරේචර් ට්‍රැකින් එකේ පවා මේ හරියම තමයි තියෙන්නේ මේක ඕවරෝල් අවුලක් නෑ මේකෙත් අපිට හොඳ ටිප් එකක් වගේ තියෙන බලා ගන්න පුළුවන් IC වගේ සෝල්ඩර් කරන්නත් අපිට මේ ගොඩක් මේ ටිප් එක අපිට ඕන වෙනවා මේක හොඳ පැතරි ටයිප් එකක් තමයි තියෙන්නේ බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේකත් අපි ඒ ටූත් පේස්ට් ටූත් බ්‍රෂ් කඩන ආකාරයට කඩන්න කියලා හදන්නේ රයිට් මෙන්න මේ විදිහට මට අතට එඩියට ගන්න පුළුවන් මේක ඔයගලන්ට පේනද මේ ටිප් එක අපි zoom කරන්න පුළුවන් බලන්න ටිප් එක ටිකක් අමුතු නිකන් අර මොකද්ද බුම්බුලාකාර නෙමෙයි ටිකක් ඉදිමිච්ච ස්වභාවයක් තියෙනවා මේ කොටස බිට් එක ගොඩාක්ම මේ ටිකක් ෂාප් එක නෑ මෙතන ගොඩක්ම ෂාප් නෑ නමුත් ඕවරෝල් හොඳයි IC එකට අපිට ගොඩක් අවුලක් නෑ ෂේප් බර අඩුයි සද්දේ හොඳට ඔයගලන්ට ඇහෙනවද නිකන් බොල් සද්දයක් වගේ තමයි මට නම් ඇහෙන්නේ එහෙම කොට මම බ්‍රෑන්ඩඩ් ජපෑන් එකක් තමයි මේක ඇතුළේ නිකන් මට නිකන් අර ඇන්ටනා තියෙන්නේ රේඩියෝ වල අන්නේ ඇන්ටනා බට වගේ තමයි ඇතුළ නිකන් හැප්පුවාම ඇහෙන්නේ මට තේරෙන ආකාරයට මේ මැද මොකුත් නැති වෙන්න ඕනේ මෙන්න මේ අයිනේ කොටස් දෙකේ තමයි තියෙන්නේ එහෙම තමයි මට මේක තේරෙන්නේ රයිට් ඉතින් ඔය විදිහේ තමයි හකෝ බිට්ස් දෙක ගැන කතා කරන්න තියෙන්නේ ඊට පස්සේ අපි මේකේ කේබල් රෙසිස්ටන්ස් ටික චුට්ටක් බලමු මොකද ගොඩක් වැදගත් වෙනවා ඒක බැලුවට පස්සේ අපි ගමු ඒකම මගේ ෆ්ලූක් මල්ටිමීටර් එක තියෙනවා අපි මේකේ ඕම් ස්කේල් එක බලන්න කියලා හදන්නේ රයිට් අපි ප්ලග් කරගමු ඕම්ස් වලට මේක ප්ලග් කරගන්න බලමු රයිට් එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් මම මේ පෙන්වන විදිහට දැන් මම මේ මුලින් බලන්න හදන්නේ D08 කියන එක T12 D08 කියන එක අපි මේකේ ටෙම්පරේචර් එකේ බලමු හීට් එකේ කොච්චරක් ඕම්ස් ගන්නක් තියෙනවද කියන එක මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේකෙදි කිලෝ ඕම්ස් 630 ගණක් සෝරි 700 ගණක් වගේ යනවා මම හිතන්නේ ගොඩක් වෙලාවට මේක ටෙම්පරේචර් සෙන්සර් එකේ එක වෙන්න ඕනේ බලමු මේක හීට් එකද කියලා නෑ ඕවරෝල් දෙක මේ වගේ ගණන් තමයි පෙන්වන්නේ ඔව් දෙක මේ වගේ ගණන් තමයි පෙන්වන්නේ මේ දෙක අපිට පේන්නේ මේක මෙතන අයිසොලේෂන් එකට මොකක් හරි තියෙනවා මම හිතන්නේ යා මේ දෙක තමයි අපිට හීට් එකට ඇවිල්ලා තියෙන්නේ 8.4 වගේ තමයි අපිට මේක බලා ගන්න හම්බෙන්නේ ඕවරෝල් අවුලක් නැහැ ඒ D08 එක ඊට පස්සේ අපි මේකත් බලමු ඒකත් ඒ ප්‍රමාණයම තමයි අපිට එකම වොට් ගන්න වගේ තමයි බලන්න හම්බෙන්නේ මේ අතර ගත්තොත් එහෙම මේ කිලෝම්ස් වලින් තමයි යන්නේ 700 ගණක් වගේ මේ පැත්තත් ඒ වගේ ඕවරෝල් අපිට ඕක තමයි මේකේ බලන්න හම්බෙන්නේ රයිට් හරි අපි ළඟට එනම් බලමු අපේ ඊළඟ T12 ඕරියන්ටේෂන් එක